सागर कुर्नागले अनदा पांदर सिट सपोट निंद गिये नेत अद सिट दवस देका को में पतनी नेत ए दवस देका इवसाननट बेरिसयाक तेनेन्ने आईदे किल्लट तेरेन्ने नेत ओ पाट्टिपोलिंग यान पांदर कोची अन्नट सूदानां वने पो सपू दानी सपू एंदमत इंदगात्ती ओ या कामरे नानान एसिद्दी सपू वेला बेलु आए विलाव पांद्र पहालेस उर्लोसे सटांग तिबुनी मैं यान्ने बालमुको मटकियाने एदी कियला यान्ने मने सपु एंदमतम इंदगिने उन्नाए हो नान कामरिंग इवदरे आन हंडपावा पांद्र निहिडतावे मेद है असागिने उन्नाए ओ मे गमन या युतुं बाव सपु दानी कोल्लेक लेस ओ अदे इन्नी अनातु तत्तो एके अनागते गेन नोहिता कोल्लेक्ट इन्नेट नोहेक एसे इन्नेद हुंद कोल्लेक नोए ओ एम केनेक नोए सप्पुगी कामरे दोरते भी अडवाल करे ओ दोरकट इन्ना भाव ऐ दानी है कोट्टेट हिसते भी देस पियागिन मिनी ओ अडवाल करतिबू दोरा अरिन हांड कामरेट इन्नांड ऐ असाउन्नी वैसुनु दिने ततरें होरें ओगे छायावद बलमिनी देन्नो तम एंद अद्दरे हादिसीट एंदर वेटुने रैंद में दिपा पवा भाग्या केली दमागिने तें रैंद में हदागन्नट नहेक एरत्तो लंगदी एतरां परिस्सां वीवतु दनेत ओ एकिली तिबू पुरवने गन्नो सपूट देन्ने ओ इट पसु यागे वतम वैसेन्नट देमु ये सपूट तवा दिने तोसागिने इन्नट बेरिवी ये ऐ हेमम दिने तेर असरन बेल्में गोदिस बेलु आए मां इक्मनट गीं इन्ना मिस ओ त्याने दुखकिं मिनी हेटा हवास इन्न कलिं कोहमार एनवा मां गिए गमन कॉल करन्नम मिस मां यान्नम ताम पांदर निदा गन्न ओ एसे किया पोरवनियागे उरतलेट उडिंदमा हिस पिरिमेंदे सागर यान्नट हेरुनी सागर आई सपोगी मुएन ए वचन पीटवे पुदुमाकार लेसनी सागर हेम में हरुणे मुदु सरणय हेट कियागनट पुलंगुए इप मनकी सागर मोहतकट ए मुहुण दिस बलाहिंद कामरिंगी सपोगी दिनतिं ए समगमोगे मदटियाटया तरंगो कांदुला दिनित तगिं पेरलियेगिन गी अदसिट दिदिना पतनेम पालुए हेतु इन्नट पेर मी पतने जीवत्तुए केसेद कान्यवन नेतो गी कुर्नैगलट अनकम इतिं बडगिन्नी सपूदे प्रेमाट कीवी दुखिं मिनी मे वचन तुल रेंदुन दुख वचनयक वचनयक पासा प्रेमा तेरुं गत्ताय अनी रत्तरं मिच्चर उदिं यै कियला मन दन्ने उदी कीलवत नेमी निगी कियन्ने एन्न ऐति वा नेदी कोल्लट बन्नाट आस नै मे महा पुदुमेयकै प्रेमाट सितुनी ओन किनाट कियला यन्ने ऐतिनि नेद बेबी फलया यन्न एवा कियद्दि किल्लट लज्जय हेट एनि नेद बेबी अवुरुदु सीयक इतन इंदला गिया वागे एतरम पालुई प्रेमा वैटिक कीवी किल्ल दिस होरेन बलाय एयत मोनारे करन्ने पै प्रेमा एक ऐत्त रत्तरं कोल्लेग्गे अनागते अंदुरु वेन्न बैने एयाट एहेम वेन्ने वेन्न दिन्नत एपा प्रेमा कीवी हदवतिम्मय सपु प्रेमा दिस बलागेनम उन्नाय अद मोनाद बेबी उदेट हदन्ने मोनारे हदन्ने प्रेमा केल्लेट अद कन्नवत आसावक नेतुवासे सागर मल्ली मोनाद बेबी करन्न हितं इन्ने दन्ने प्रेमा गे कुलियट दीला सल्ली टिका करन इनवा किवे काटद ये कथा कला अपि पुलुवन उदावक करमु नेद बेबी एयाट वरदिन एकक नै केल्ले कोल्लेक गेन ओहुम विश्वासयेन कथा करन्ने कलातुरगेनि बेबी ईये बेबीला नुवर गिय वेलावे इतिं लोकु महत्तया आवा ताता एवित लोकुनोना एक्क मोनाद मोनाद कथा कला ए वेलावे इंदला लोकुनोना इन्ने एच्चर सतुरकिन नेमे मोनाद प्रेमा कथा कले सबु ऐसे बड़ पापो पातुई आती हरिये टहुने नै
හැබැයි කතා කළේ නම් බේබි ගැන තමා. මං ගැන? ඔව්. දිලාර මහත්තයාගේ නමත් කියනව ඇහුණා. ටිකක් සද්දින් කතා කළේ. ලොකු නෝන ඇඬුවත් එක්ක. අම්මා මට මොනවත් කිව්වේ නෑනේ. දන්නේ බේබි අහලා බලන්න. සබුගේ හිතට පුදුමාකාර බයක් දැනුනේ. ඇය සුජාතාගේ කාමරයට ගිය හදිස්සියේනේ. අම්මා තමා දෙස බැලුව බැල්මම මහා දුක්බර බැල්මකයි සපූට සිතුනි. ඇගේ බඩපපුව මොකද්ද ගින්දරකින් දාගෙන මෙන් කී. සපු අම්මා ළඟ වාඩි වී ඇගේ වතට බරුවේ අසරණෝය. ඊයේ තාත්තා ආවද අම්මේ? ඕ පුතේ ඇවිත් ගියා. මොනවාද අම්මේ තාත්තා කියන්නේ? සුජාතාට හිල්ලින. මේ දේවල් සතුටින් ඉන්න දරුවාට කියන්නේ කෙසේද? ඒව ඔයා හිතන්න එපා මැනික. මොකද්ද තාත්තා කියන්නේ? දිල්ලාරගෙන. ඉතින් තාත්තා හිතාගෙන ඉන්නේ ඔයාව. එතනින් එහා සුජාතා කියන්නට ගියේ නැත. ඇය කෙල්ලව ලං කරගෙන ඇඬුවාය. සපෝට දැඬුනේ. තාත්තා එහෙම කරයිද අම්මේ? දන්නෑ මැනික. මම පුළුවන් තරම් කිව්වා. මම මට එයත් එක්ක යන්න බෑ අම්මේ. සපෝගේ පුතුමාකාර අසරණ හඬකිනි. ඒක එහෙම වෙන්න බෑ තමයි පුතේ. අනේ අම්මේ මගේ ජීවිතේ. මං කිව්වා මැනික. එයා මාත් එක්ක තරහ එලා ගියේ. මං නෙමේ තාත්තටත් වටින්නේ එයාලගේ අක්කාලව. එයා දිල්ලාරව හොඳට දන්නවලු. මාත් දන්නවා. එයා කොච්චර පහත් මිනිහෙක්ද කියලා හිතෙන්නේ හොඳ කොල්ලෙක්ව දැක්කම. කෙල්ල කියන්නේ සාගර ගැන බව සුජාතා දනේ. මං කොහොමද අම්මේ යාව දන්නේ රත්තරන්. මං වාව හැදුවේ එහෙම කෙනෙකුට දෙන්න නෙමේ. සපු සැහැණ වෙලා ඇඬුවාය. සුජාතාට කෙල්ලව සනසන්න පව වදනක් නැති විය. මං සියයට කියනවා. සපු දයාශ්‍රී මහතාව සොයාගෙන ගිය අඬාගෙන මේ. දයාශ්‍රී මහතා උන්නේ කාමරේ පුටුවක වාඩි වී තේ බොමිනි. චූටි මැනික. කෙල්ල අඬාගෙන ඉද්දි දයාශ්‍රී මහතාට පුදුම සිතුනි. ඇයි එමම දයාශ්‍රී මහතාගේ දිබා අසල වැටුණාය. අනේ සුදුසී මාව බේරගන්න සීයේ. කෙල්ල ඇඬුවේ එළදෙනෙක් මෙන් ඔහුගේ දෙපා බදාගෙන. දයාශ්‍රී මහතා කෙල්ලගේ උරතල වලට දෑත් තබා හැව නැගිට්ටුවේ කාමරයට සුජාතා දෙසද බලාගෙන මේ. ඇයි දුවේ මේ? දයාශ්‍රී මහතා සුජාතාගෙන් ඇසේ පුදුමේනි. කෙල්ල මෙහෙම අඬනවා ඔහුගේ දිනකවත් දැක නැත. ඊයේ ජයන්තාවනේ තාත්තේ. ඉතින් සුජාතා සියල්ල කීවාය. මම මට එයා එක්ක යන්න බෑ සීයේ. අනේ මාව බේරගන්න සීයේ. සීයට පින්. කෙල්ල කීවේ අත් දෙක එකතු කරමින් දයාශ්‍රී මහතාට වඳිමිනි. සුජාතාට පවා ඒ දාර්ශනේ බලාගෙන ඉන්නට අමාරුය. ජයන්තට එහෙම දරුවාගෙන තනි තීනයක් ගන්න බෑ. ඔහා ඉන්නවා මම ඉන්නවා. ඔක්කොටම වඩා දරුවා කැමති වෙන්න ඕන. අපේ තීන දරුවන්ගේ පිට දාලා දරුවෝ දුක් විඳිනවා බලන් ඉන්න බෑ. දයාශ්‍රී මහතා කතා කළේ වේදනාවෙනි. එයා වගේ කෙනෙක් එක්ක ජීවත් වෙන්න බෑ සීයේ. බෑ තමයි. දීලාරට චූටි මැනිකෝ ගැලපෙන්නේ නෑ. කසාද බන්දලා දුන්නට පස්සේ ජීවත් වෙන්නේ අපි නෙමේ දරුවෝ. එයාලා දුක් විඳින්නේ අපිට සැනසෙල්ල මැරෙන්න බෑ. සපු එහෙමම දයාශ්‍රී මහතාගේ දෙපා පාමුල වැටි ඔහුගේ දෙපා බදාගෙන මුන්නේ. දැන් ගෝණි බිල්ලෙක් පැමිණ අල්ලාගෙන ආවියයි බියෙන් මෙනි. මේ දරුවා පුංචි කාලේ ඉඳලා හැදුනි මල් ළඟ. ජයන්ත කොහොමද මගෙන් නා එහෙම තීරණ ගන්නේ? මං කිව්වා තාත්තේ මං යන්නම් අද බණ්ඩාර වෙල. ගිහින් යව හම්බ වෙන්නම්. සපුගේ සිතට සැනසීමක් දැනුනේ. එහෙත් පපුවට ආبيه එහෙමමය. එයා කියන්නේ මේ අවුරුද්දට කලින් මේ දෙන්නගේ වැඩ ඉවර කරමුලු. ඔය කතා කරන්නේ ජයන්ත උනාට වචන රංජනීගේ. සුජාතානි ඇඩෝයේ ඕන් ගැන කතා කරන්නට එතරම් අකමැති නිසායි. මං විඳපු දුක මගේ දරුවට විඳින්න දෙන්න බෑ තාත්තේ. සුජාතා ওই ටික කිව්වේ බොහෝ දේවල් හිතේ තද කරගෙන. ඇහිවිඳි දුක දයාශ්‍රී මාතා ඇස් දෙකින් දැක්කේ. ඇත්තර මේ දුක සපෝද විඳිය යුතු නැතයි දයාශ්‍රී මහතාට සිතුනේ. තව ටික දවසක් කෙල්ල ගෙදර හිටියට කමක් නැහැ.
මාත් කිව්වා තාත්තේ හරියට මේක ඝන දිනෝ පියවනවා වගේ කරන්න යන්නේ දැසිරි මාතා තම දෙපතුල් ළඟ වුන් කෙල්ලගේ හිස අත ගෑවේ මං වාඩ දුක් විඳින්න ඉඩ තියන්නේ ඔහු පොරොන්දුයි සපු හේමම නැගිට කාමරට ගියේ කඳුළු පිසමිනි තාත්තේ ශ්‍රීදාතා සපු ගියේ පසු දැසිරි මාතාට කතා කළේ පහත් අන්නේනි කෙල්ල කවදාවත් වැරදි තීරණයක් ගන්නෑ මං ඒක දන්නවා දුවේ වා වගේම වාගේ දරුවත් අහිංසකයි මං බලන්නම් සුජාතාද ඔහුගේ කාමරෙන් ගියේ තර්මක සැනසීමකදී එහෙත් මේ ප්‍රශ්නේ මෙතනින් නිමා නොවන බව ඇය දැනගෙන උන්නායේ